පිළිගන්නවා හැමෝම AQUAHUB YouTube channel එකට. අපි අද කරන්න යන්නේ Driftwood එක හරියට සීසන් කරගන්න කොහොමද කියලා ඉගෙන ගන්න හදන එක. ඒ වගේම තමයි ගිය සතියේ මට වීඩියෝ එකක් දාන්න බැරුණා. ඒකට සමාවෙන්න මොකෝ වැඩත් එක්ක වෙන කාර්යබහුලතාවය නිසා තමයි වීඩියෝ එකක් දාගන්න බැරි වුණේ. ඒ වගේම තව ඉස්සරහට එන්න තියෙනවා කොට්ටව කැලේ සවාරියක් කියලා වීඩියෝ එකකුත් තැනින් තැන්ට ගිහිල්ලා කොට්ටව කැලේ තියෙන ගංගාවල් දොළවල් බලලා ඒ ඉන්නේ අපේ කවුද අපේ ආවෙන සත්තු කවුද ඒ පොඩි වීඩියෝ එක ඉස්සරහට එන්න තියෙනවා. ඒකෙත් වැට්ටික් කරනවා. ඉතින් කොට්ටව කැලේ යන්නත් තුනා. ඒක නිසා තමයි ඔයාලට ගිය සතියේ වීඩියෝ එකක් අරන් එන්න බැරි වුණේ. හරි එහෙනම් වීඩියෝ එකට යන්න කලින්ම කියන්න channel එකට subscribe කරන්න, වීඩියෝ එකටත් like කරන්න, තව කෙනෙක්ට ඉගෙන ගන්න share කරන්න. හරි එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. හරි එහෙනම් අපි මේ මුල තමයි අද සීසන් කරන්න යන්නේ. මේක තේ මුල. මේ තේ මුල අපි ගලව ගත්ත විදිහ ඔගොල්ලෝ බැලුවේ නැත්නම් දැන් උඩින් කඩින් කාඩ් එකක් හිටේ. ඒකට ගිහින් බලලා මෙන්නකෝ Driftwood hunt එක අපි. හරි මේ ගෙනාවු තේ මුල අයි මුලින්ම කරගන්න ඕනේ නෝට් එකකට දාලා හරි පදමල තඹ ගන්න. බලමු කොහොමද වෙන්නේ කියලා. හරි දැන් නම් මේක තැම්බිලා තමයි තියෙන්නේ. හරි ගානටම අපි හරියටම චෙක් කරගමු මේක තැම්බිලාද නැද්ද කියලා. හරි තැම්බිලා තමයි තියෙන්නේ පේනවනේ. යන්තම් තිබ්බ ගම පොත්ත ගැලවිලා අතට වෙනවා. දැන් ඉතින් යාළුවනේ කරන්න තියෙන්නේ මේක සුද්ධ කරගන්න එක තමයි. දැන් ඉතින් හරියටම පොඩි තලයක් අරගෙන මුල ගානට සුද්ධ කරගන්න තියෙන්නේ. හැබැයි කඳ නම් සුද්ධ කරගන්න අමාරුයි. මොකද අපි කඳ තැඹුවේ නැතිනම්. ඔන්න ඔය විදිහට මුල වටේම තියෙන පොත්ත යනකම් හරියට සුද්ධ කරගන්න ඕනේ. හරියටම කියනවනම් අපිට තම්බන්නතු සුද්ධ කරන්න ගත්තොත් ඒක නම් කරන්න පුළුවන්. මේක කරන්න බැරි වැඩක් අතරම එපා වෙනවා. ඒකයි මේ මෙතඩ් එක තෝරගත්තේ. වෙන තව මෙතඩ් තියෙනවා. තම්බන්න නැතුව ඇලේ දුලේ දාලා කරන්න පුළුවන්. මඩස් එක ගහලා කරන්න පුළුවන්. ගෙදරක ගන්නවා නම් සාමාන්‍ය එක ටැංකියක් වගේ හදනවා නම් මේ වගේ දෙයක් කළා හදාගන්න එක ලේසි. අනිත් දේවල් කරනවට වැඩිය මොකෝ ඇලේ දුලේ දැම්මම මඩේ ගහම සමහරට ආයෙද්දි හොරු උස්සලා නැති වෙන්නත් ඉඩ තියෙනවා.
හරි එහෙනම් දැන් අපිට තියෙන මුල තඹ ගන්න විනාකිරි ටිකක් දාලා සාමාන්‍යයෙන් දාන වතුර ප්‍රමාණය අනුව මම දාලා තිබ්බ වතුර ප්‍රමාණය අනුව මම මිලිලීටර් 100ක් වගේ තමයි දාන්නේ. මේ මිලිලීටර් 100 දාලා තැඹුවාම වෙන්නේ අර පහුකාලීනව ටැංකියට එකතු වෙන කහට ටික නැති වෙලා යන එක. පේනවනේ ඉස්සෙල්ලා තිබ්බට වැඩිය පාට දැන් නම් ගොඩක් වෙනස්. එහෙම වෙලා තියෙන්නේ මේ විනාකිරිත් එක්ක තඹපුවාම. තව පොඩි වැඩක් කරන්නත් තියෙනවා ගහේ කඳට. බලමුකෝ. ඒකත් මොකද කරන්න කියලා. ගහේ කඳ මම පිච්චුවා පොඩි එක්ස්පෙරිමන්ට් එකකටත් එක්ක තමයි මේක හදන්නේ මේ මුලින් හදන ටැංක් එක. වැඩි වර්ධින එකක් නෑ. ටිකක් රස්නේ තමයි ඒ වුණාට අල්ලන් ඉන්න පුළුවන්. ගහේ කඳ පුච්චලා ටිකක් කාබන් ගතිය වැඩි කරලා තියෙන්නේ. ලොකු ප්‍රශ්නයක් වෙන එකක් නෑ. කල්ලම් බලන්න ඕනේ මොකද වෙන්නේ කියලා. ඒකේ අප්ඩේට් එකත් අනිවාර්යෙන් ඔයාලට ඉස්සරහදී මම දෙන්නම්. වීඩියෝ හොඳයි නම් ලයික් කරන්න, ඒ වගේම channel එක subscribe කරලා තියාගන්න. අඩුපාඩුවක් තියෙනම් කමෙන්ට් එකකුත් දාලාම කියන්න. හරි එහෙනම් ගිහින් ලබන සතියේ තව වීඩියෝ එකකින් හම්බෙමු. කාර්යබහුලත්වය වැඩි නිසා වීඩියෝ එකක් දෙන්නත් බැරි වෙන්නත් පුළුවන්. දෙන්නත් පුළුවන්. හරි කොහොම හරි අනිවාර්යෙන් බලාපොරොත්තු තියාගන්න. ලබන සතියේ ගිහින් එන්න එහෙනම් goodbye.